පොලොස් කපනවා කියන එක හුඟක් අයට ගොඩක් අමාරු දෙයක්. සමහරු උයන්න කැමතිත් නැහැ පොලොස් කපන්න අමාරුයි කියලා. නමුත් අපි බලමු කොහොමද ලේසියෙන් පොලොස් ගෙඩියක් කපා ගන්න කියලා. මේ විදිහට පොලොස් ගෙඩිය නැට්ට පැත්ත මේ විදිහට කපා ගන්නවා මුලින්ම. ඊළඟට පොලොස් ගෙඩිය මේ වගේ දෙකට කපා ගන්නවා. කපාගෙන මේ අතට හරවගෙන මේ විදිහට කපා ගන්න. අතේ කොහොල්ලේ නම් ගෑවෙනවා තමයි. නමුත් අපිට පොල් ටිකක් දාගත්තාම මේ කොහොල්ලේ යවා ගන්න පුළුවන්. බලන්න කොච්චර ඉක්මනට අපි පොලොස් ගෙඩියෙන් භාගය සුද්ධ කරගත්තද කියලා. දැන් මේ කොහොල්ලෑ ටික මේ විදිහට මේ වගේ කපපු කෑල්ලක් මාරන් අපිට අයින් කරගන්න පුළුවන්. බලන්න මේ වගේ මැදනාස කපලා ඉවත් කරගන්නවා. දැන් අපිට අවශ්‍ය ප්‍රමාණය කෑලි වලට කපා ගන්න පුළුවන්. කපාගෙන මේ වගේ වතුර භාජනයකට අපිට එකතු කරගන්න දාගන්න පුළුවන්. එතකොට කහට පිපෙන්නේ නැහැ. මේකෙදි විශේෂයෙන්ම වැදගත් හොඳට කැපෙන පිහියක් ගන්න එක. පිහිය කැපෙන්නේ නැත්නම් තමයි අමාරු කියන්නේ කපන්න. නමුත් හොඳට කැපෙන පිහියක් ගත්තාම පොලොස් කපනවා කියන එක ඒ තරම් ලොකු දෙයක් නෙමෙයි. අපි මේ විදිහට මේ කපා ගන්නවා. මේ වගේ ඉතාමත් පහසුවෙන් අපිට පොලොස් කපා ගන්න පුළුවන්. ඔයගොල්ලොත් පොලොස් උයන වෙලාවට මේ විදිහට පහසුවෙන් කපාගෙන උයන්න බලන්න.